इधर मुको इन वाह पुदी देखा අර මම මින්ට කිව්වේ ඒක කාටද උත්තර දුන්නේ කවුරුව කියලා හිතුවේ මන්නේ අර කෙදුන සීන් එකට නලින් කිය කොහෙන්ද ගන්නේ උඹලා අම්මවවත් ඔබ කියන්නේ නලින්ද පුතේ නලින් කොහෙද කියලා නලින් කොහෙද මම මේ ආව කියෙද්දන්නේ උඹත් බං කියලා නේ මම නේ මෙව ඇව්වේ සූර්ය ග්‍රහණයක් වෙනවලු නිකන් සංග්ලාස් එකක් දාලා වගේ සීන් එකක් තියෙනවා. ඔබ මා ඒකනේ බං ඔබ මා හමුවන මේ ඉර හඳයට ඊළඟට සූර්ය ග්‍රහණය වෙන්නේ නැහැ ඉරහන් එකතු වෙලා අපි වෙන් වෙලා මැනුවල් දාලා වීඩියෝ කරේ දැන් ඔටෝ දාලා වීඩියෝ කරනවා මොකද වෙලා වගේ වෙනවනේ. මෙන්න මේ විදිහට තිබ්බනම් ක්ලයිමේට් එක ඔව් නේ බං මුළු පෘථිවියම හැමදාම ওই වගේ තිබ්බන අම්මලි මේ ඔටෝ දාලා තියෙනවා ඒකෙන් එක්ස්පෝස් වෙලා වෙන්නේ නැත්තම් මේ පට්ට විදිහට මේ අයියයි මේ මේ වෙලා තියෙන්නේ ආලෝක తీර තමයි මදි මේ හොය ටික අඳුරලා තියෙන්නේ මම මේක අඳුරු කරලා පෙන්නන්නම් පෝස්ට් කරලා ඇයි අපි ආට් කරන අතරේ බය වුන් අරන් ආවේ තැනක දවස් දෙක ඊයේ කොහෙද බං ඊ අම්බුලුවාව අර අතන ඈන්න අර හැතින් පේනවා මෙන්න මෙතන මේ ඇඟිල්ල තියෙන තැන පේනවා අම්බුලුවා වෙලාව 3:41යි Bathalegala දැන් අපි දවස් දෙක ටිප් එක අන්තිම දවසේ
ගියාවේ අම්බුලුවාව ගියා ප්‍රශ්නක් හිටියා අද දැන් Bye.